හායි හායි හායි. ලැග්ගුණ ජීවිතවලට ලැග් නැති ජීවිතයක් කරගෙන ඔන්න අදත් ආවා. Today we are going to talk generate. ඒ කියන්නේ මං අද කතා කරන්න ආවේ කොහොමද AI photo එකක් ජෙනරේට් කරගන්නේ කියලා. මේ දවස්වල රැල්ලට ගියානේ අර Ghibli style, Ghibli style කියලා එකක්. ඒ වගේ ඔයගොල්ලෝ හිතන් ඉන්නේ එක ෆොටෝ එකයි හදන්න පුළුවන් කියලා. නෑ, ඔයගොල්ලෝ වැරදි. තව ෆොටෝ වර්ග 20ක් හදන්න පුළුවන්. ඔයගොල්ලන්ට මං මේ ෆොටෝ වර්ග 20 හදන හැටි දැන් පෙන්නන්නම්. ඔයගොල්ලෝ මගේ දැන් මේ පැත්තකින් තියෙන ෆොටෝ එක මං මේ ෆොන්ට් 20න්ම හදන හැටි ඔයගොල්ලන්ට මේ ෆොන්ට් එකෙන් පුළුවන් මේ ෆොටෝ එක ජෙනරේට් කරන්න. මේ ෆොන්ට් එකෙන් පුළුවන් මේ ෆොටෝ එක ජෙනරේට් කරන්න. මේ ෆොන්ට් එකෙන් පුළුවන් මේ ෆොටෝ එක ජෙනරේට් කරන්න. හරි. දැන් ඔයගොල්ලෝ දැක්කනේ මේ ෆොටෝ එක ජෙනරේට් කරන්න ඕන ෆොන්ට් එක මොකක්ද කියලා. මං දැන් ඒ ෆොන්ට් සේරම ඒ ෆොන්ට් 20 මේ කියන්නේ මං පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් පළවෙනි කමෙන්ට් එකට ගිහින් ඒ ෆොන්ට් එක ගන්න. තව දෙයක්. ඔයගොල්ලෝ මුලින්ම කියන්නේ දැන් ඉතින් අර ටික බලලා කොපි කරගන්න ෆොන්ට් එක. ඊට පස්සේ Play Store එකට ගිහින් ChatGPT කියලා සර්ච් කරන්න. ඊට පස්සේ එන ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ ඉමේජ් එකට ගිහින් ඔයාලට ඕන ෆොටෝ එක සිලෙක්ට් කරලා අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ ඒකට යටින් ටෙක්ස්ට් වල මම මේ පෙන්නන ෆොන්ට් එක ටයිප් කරන්න. ඒ කියන්නේ මං කිව්වේ ෆොන්ට් 20ක් තියෙනවා කියලා. ඒ ෆොන්ට් 20න් එක එක ටයිප් කරන්න. එතකොට පුළුවන් ඔයගොල්ලන්ට ඒ ෆොන්ට් එකට අදාළ ඉමේජ් එක ජෙනරේට් කරගන්න. මම මේ ෆොටෝ ජෙනරේට් කරන්න ඕන ෆොන්ට් එක පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා. ඒ වගේම ChatGPT app එකේ ලින්ක් එකත් පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ගිහින් පුළුවන් එතනින් මේ දේවල් ගන්න. ඉතින් අද ගෙන වීඩියෝ එක හොඳ නම් තවත් මොකද කරන්නේ? සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඔයගොල්ලෝ දාන ලයික් එක, කමෙන්ට් එක මගේ වීඩියෝ එක රීච් එක ගොඩක් බලපානවා. ඒක හින්දා සබ්ස්ක්‍රයිබ් කරලා, ලයික් කරලා, ෂෙයා කරලා මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයගොල්ලන්ට මේ වගේ වීඩියෝ ඉස්සරහටත් බලන්න පුළුවන්. ඉතින් අපි සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක්.